තෙරුවන් සරණයි පින්වත් ඔබ හැම දෙනාටම ජුනි මාසයේ 11 වන සිකුරාදා දවස අදත් අපි සෝදානම් වන්නේ අදත් අපි අපේක්ෂා කරන්නේ සුපහන් ජීවිතය ධර්ම සාකච්ඡාමය වැඩසටහනේ තවත් දිගහැරුමක් තවත් අධීරක් ජීවිතයේ සැනසුම සොයන ඔබ හැම දෙනා කෙරෙහි මෙත් සිතින් මෙතෙන් සිට විකාශනය කරන්නට. සුපින්නතුනි අපි දන්නවා අපේ රටේ බොහොමයක් දෙනා මේ වනකොට ඊටමත් අසීරුවෙන් තම තමන්ගේ ජීවිත පවත්වාගෙන යන්නට සිදු වෙලා තිබෙනවා. කොහොම නමුත් ඒ හැම දෙනාගේම ජීවිත ඊටමත් ඉක්මනින් සුවපත් භාවයට පත්වේවා යනුවෙන් අපි ප්‍රාර්ථනා කරනවා වගේම ඔබ අසරණ වන සෑම මොහොතකම ඔබට සරණක් වන්නට බෞද්ධ මාධ්‍ය ජාලය නිරන්තරයෙන්ම කටයුතු කරනවා කියන කාරණාව ඔබ හැම දෙනාම හොඳින් දන්නවා. ඉතින් ඒ අනුව පසුගිය දින කිහිපයේදීම ගංගතුරු තත්ත්වයේ හේතුවෙන් ආපදාවට පත්වුණු පුද්ගලයන්ට විවිධ සත්කාරක වැඩසටහන් දියත් කරන්නට බෞද්ධ ආමාත්‍ය ජාලය කටයුතු කළා. ඉතින් එවැනි සත්කාරක වැඩසටහන් ඉදිරියටත් අපි ක්‍රියාත්මක කරන්නට අපේක්ෂා කරනවා. සදහවත් ප්‍රේක්ෂක ඔබ හැම දෙනාමත් එකතු පහදු කරගෙන. කොහොම නමුත් සුපින්නතුනි අපගේ මේ ජීවිතේ අපි ධර්මානුකූලව පවත්වාගෙන යා යුතුයි. අපගේ ජීවිතය අපි රැකබලා ගත යුතුයි. මොකද සසර ගමනින් එතර වන්නට අපට අවශ්‍ය කරන කුසල් දහම් රැස් කරගන්නටත් ඒ ධර්මාවබෝධය ලබා ගන්නටත් අපිට පුළුවන්කම ලැබෙන එකම ආත්ම භාවයේ මේ උතුම් මනුෂ්‍යාත්ම භාවයේ පමණක් වෙන නිසා. ඉතින් කොහොම නමුත් මේ අසීරු කාලයේදීත් ඔබගේ සිත සූපත් කරන්නට ඔබගේ සිතට ධර්මානුකූල අස්වැසිල්ලක් ලබා දීම බෞද්ධ මාධ්‍ය ජාලයේ වගකීමක් යුතුයකමක් වෙන නිසා සුපහන් ජීවිතයේ වැඩසටහන ඇසුරුනොත් ඒ කාරණාව ඉෂ්ට කරන්නටයි අපි මේ සූදානම්ෙන් සිටින්නේ. සුපින්නතුනේ ඒ උදෙසා අදත් අප කෙරෙහි අනුකම්පාවෙන් බෞද්ධ රූපවාහිනී මැදිරි පරිශ්‍රයට වැඩම කරන්නට යෙදුණු බතරමුල්ල පන්නිපිටිය පාරේ සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ආචාර්ය පූජනීය මිරිස්සේ ධම්මික පින්වත් ස්වාමින් වහන්සේ ඊ타මත්ම ගෞරවයෙන් নমස්කාර පූර්වකව අදත් වැඩසටහන වෙනුවෙන් පිළිගන්නවා. අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. සුපින්නතුනේ අදත් සුපහන් ජීවිතයේ වැඩසටහන වෙනුවෙන් දායකත්වයේ ගනිමින් කටයුතු කරන පින්වත් පිරිස වැඩසටහන සඳහා සම්බන්ධ වන්නේ නැහැ. කොහොම නමුත් ඔවුන්ගේ දායකත්වය වැඩසටහන විකාශනය කරන්නට ලබා දීලා තිබෙනවා. ඒ අනුව පසුගිය මාර්තු මාස 10 වන දින මිය පරලව යන්නට යෙදුණු මතුගම පැලවත්ත පුස්සවෙල සිරිසෙවන නිවසේහි විසූ කේ.ඩී. ඇස්සලින් උපාසිකා මාතාවට පුණ්‍යානුමෝදනාවන් සිදු කරන්නට එතුමියගේ ආදරණීය දුවා දරුවන් නෑදෑ හිත මිත්‍රාදීන් පිරිසයි අද සුපහන් ජීවිතයේ වැඩසටහන වෙනුවෙන් දායකත්වයේ ගනිමින් කටයුතු කරන්නේ. එහෙමනම් ඒ පින්වත් පිරිස නියෝජනය කරමින් තථාගත අමාමෑණී ලෝතුරා සම්බුදු පියාණන් වහන්සේට මල් පූජාවන් සිදු කරන්නට එන අනතුරුව ගෞරවනීය දේශකයන්න් වහන්සේට දහත් වට්ටිය පිළිගන්වමින් දේශනාවට ආරාධනා කරන්නට අපේ කාර්ය මණ්ඩලයේ හිතවතුන්ට දැන් අවස්ථාව ලබා දෙනවා. සාදු සාදු සාදු. සුපින්නතුනේ සුපහන් ජීවිතයේ වැඩසටහන තුළින් සෑම සතියේ සිකුරාදා දවසකම සම්බුද්ධ දේශනාව තුළ සඳහන් වන නොයෙකුත් සූත්‍ර දේශනාවන් නොයෙකුත් කාරණාවන් ඇසුරු කරගෙන ඔබගේ ජීවිත සුවපත් කරගන්නට අපි නිරන්තරයෙන්ම අවවාද අනුශාසනාවන් සිද්ධ කරනවා. ඉතින් අද දවසේදී අපි මේ පුණ්‍යවන්ත හෝරාව තුළ අපේක්ෂාවෙන් පසු වෙන්නේ අනේපිඬු සිටුතුමාණන් දැඩි ලෙස රෝගාතුර තත්වයට පත්වී කලුරිය කරන්නට පෙර ආතුව සැරියුත් තෙරුන් වහන්සේ සහ ආනන්ද තෙරුන් වහන්සේ එතුමන්ගේ අභියසට වැඩම කරමින් දේශනා කළ කරුණු කාරණාවන් කිහිපයක් ඇතුළු සුවිශේෂී සිද්ධීන් කිහිපයක් සනිටුහන් වන මජ්ක්‍ධිම නිකායේ අනාථපිණ්ඩිකෝ වාද සූත්‍ර දේශනාව ඇසුරු කර ගනිමිනුයි මේ පුණ්‍යවන්ත හෝරාව තුළ අපි දහම් කරුණු කාරණා කිහිපයක් දැන කියා ගන්නට අපේක්ෂාවෙන් සිටින්නේ. එහෙමනම් මේ සූත්‍ර දේශනාව ඇසුරු කර ගනිමින් අපේ ඇස කන නාසය දිව ශරීරය මනස කියන මේ ආයතන තුලින් හටගන්න විඥානයන් තණ්හා දිට්ඨි මාන වශයෙන් නොගෙන තෘෂ්ණාවෙන් බැහැරව අපි මේ ගත කරන ලෞකික ජීවිතය ගත කරන්නේ කොහොමද කියන කාරණාවයි අපේ දේශකයන් වහන්සේ හරහා අපි දැන කියා ගන්නට අපේක්ෂාවෙන් පසු වෙන්නේ. එහෙමනම් අපි හැමදෙනාම පංචශීලයේ පිහිටවීමෙන් අනතුරුව මේ සූත්‍ර දේශනාව ඇසුරු කරගනිමින් අද දවසේ දේශනාව පවත්වන්නට ඊ타මත්ම ගෞරවයෙන් පූජනීය මිරිස්සේ ධම්මික අපේ පින්වත් ස්වාමින් වහන්සේට ඊ타මත්ම ගෞරවයෙන් নমස්කාර පූර්වකව ආරාධනා කරනවා. අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. තුනුරුවන් සතු අනන්ත අසිරිමත් වූ ගුණ බලයෙන් මීට පුරා තෙමසකට පෙර ආතුව පල්ලෝ සැපත් කේ.ඩී. ඇස්ලින් මාතාවන් නමින් පුණ්‍යානුමෝදනා සිදු කරන්නට බලාපොරොත්තු වන ඒ පවුල්වල දරු දූ දරු ඥාති හිත මිත්‍ර හැමටත්
මේ උතුම් සුපසංජීවිතයේ සදහම් දෙසුම සාකච්ඡාව ශ්‍රවණය කරන නරඹන ඔබ හැමත් රටවැසි ලෝවැසි ඔබ සියලු දෙනාමත් නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා සියලු කායික මානසික සුවයන් නොමදව ලැබ ධර්මානුධර්ම පිළිවෙත් මගේ හැම සොම්නස් ලැබ ලෝකෝත්තර ඵල සමාධි ප්‍රඥා ඇති කරගෙන ඒ දුක්ඛ සමුදය නිරෝධ මාර්ග නම් වූ උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අමා නිවන් පිණිසම මේ දෙසුමත් සාකච්ඡාවත් යම් වූද උපකාරක ධර්ම පෙළක්ම වේවායි පළමු කොට ඊටමත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. ගෞරවයෙන් තුන් වතාවක් නමස්කාරය කියන්න. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පුන්නං ආමබන්තේ පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරේ මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ෂිතං කତ୍වා අපමාදේන සම්පාදේත ආමබන්ති සාදු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඉදං හිතං ජේතවනං ඉසි සංඝ නිසේවිතං ආවුත්තං ධම්ම රාජේන පීති සංජනනං මම
කම්මං විඤ්ඤාච ධම්මෝච සීලං ජීවිත මුත්තමං ඒතේන මච්ඡා සුඤ්ජන්ති නගොත්තේන ධනේන වාති. සාදු සාදු සාදු. තුනුරුවන් සතු අනන්ත අසිරිමත් වූ ගුණ බලයෙන් පින්නතු ඔබ සියලු දෙනාම කයින්ද මනසින්ද සුවපත්ව මේ කාලය තුල පවත්නා ලෙඩ දුක් වලින්ද ආරක්ෂිතව ලෙඩ දුක් වලට මුහුණ පා සිටින ඇත්තෝ වෛද්‍ය ප්‍රතිකාර හොඳින් ලබාගෙන සිහියෙන් යුක්තව කටයුතු කරමින් ඉක්මන් සුවය පිණිසත් හේතු වෙන්නත් ඔබ සියලු දෙනාටම සියලු ශක්තිය වේවා, ඔබට සියලු සැනසෙල්ල වේවා. තථාගත බුදුරජාණන් වහන්සේ ශ්‍රී සත්‍ය ධර්මයේ ආර්ය සංඝ රත්නය අවබෝධයෙන් යම් වූද අවබෝධයෙන් සරණ ගිය සරණ යන ඔබ අප හැම දෙනාටම අපගේ ඒකායන බලාපොරොත්තු වන මේ ගෝර සසරින් පැවැත්මෙන් නිදහස ඊතා ඉක්මන් අවස්ථාවකම ඒ දුක්ඛ සමුදය නිරෝධ මාර්ග නම් වූ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයයි. ඒ අවබෝධයේ පිණිසම අප හැම දෙනාටම මේ දේශනාවත් සාකච්ඡාවත් යම් වූද උපකාරක ධර්ම පෙළක්ම වේවායි ඊ타මත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා, ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම බෞද්ධ ආමාත්‍ය ජාලයේ සභාපති අප පින්වත් නායක ස්වාමින් වහන්සේටත් ජීවන්ත පුතුණුවන් ඇතුළු කාර්ය මණ්ඩලය ඔබ සැමත් සුවපත් සැනසෙල්ලක්ම වේවා, උතුම් ධර්මාබෝධයෙන් වේවායි නැවතත් ප්‍රාර්ථනා කරනවා, අදිෂ්ඨාන කරනවා. සාදු සාදු සාදු. කාරුණික පින්වත්නි, ජීවන්ත පුතුණුවන් සඳහන් කළාසේ අද දවසේ අපගේ මේ සුපසංජීවිත සදහම් දේශනාවට සාකච්ඡාවට අප ඇසුරු කරගනු ලබන්නේ මජ්ක්‍ධිම නිකායේ උපරිපණ්ණාසකේ සලායතන වර්ගයේ අඩංගු අනාථ පිණ්ඩිකෝවාද සූත්‍ර දේශනාවයි. අනේ පිඬු සිතානන්ට කළ අවවාදාත්මක දේශනාවයි අප ඇසුරු කරගන්න බලාපොරොත්තු වෙන්නේ. පින්වත්නි, මේ දේශනාවෙහි එකම සදහන් මගක ලෞකික ලෝකෝත්තර කියන කොටස් දෙකම දහම් ඇසින් දැකගන්ට හොඳ අවස්ථාවක් මෙහි තිබෙනවා. බොහෝම ධර්මකාරණා රාශියක් මේ සූත්‍ර දේශනාවේ අඩංගුයි. එනමුත් අපිට පවතින කෙටි කාල සීමාව තුළ ඒ සියල්ල සාකච්ඡා කරන්න අවස්ථාවක් උදා වෙන්නේ නැහැ. නමුත් අපි මේ දේශනා මාලාව තුළම ඒ සූත්‍ර ඇසුරු කරගෙන මෙලව ජීවිතය එනම් ලෞකික ජීවිතය යහපත් සුපසන්ව සැනසිලිමත්ව පවත්වා ගන්නා වූ ආකාරයත් ඒ ඔස්සේ ඒ මොහොතේදීම ලෝකෝත්තර ඵල සමාධි ප්‍රඥාත් ස්පර්ශ වන ආකාරයත් අපි මතුකොට දක්වන්නට උත්සාහ කළා. අද දවසේ බලාපොරොත්තු වන්නේ එයයි. එතකොට මේ දේශනාවෙන් ළමා තරුණ මධ්‍යම වැඩිහිටි කියන හැම කෙනෙකුටම අපි ආමන්ත්‍රණය කරනවා. ලෞකික වශයෙන් සමාජ සම්මතයෙන් උගත් හෝ ඉහළ තනතුරු දරන හෝ එසේ නොවුනත් සම්මතයෙන් ලොකු උගත්කමක් නැතැයි යා පවසුනත් එහෙත් පැවැත්ම තුළ ජීවිතය ගැන හොඳ නරක පින්පව් කුසල් අකුසල් තේරුම් අරගෙන කටයුතු කරන්න පුළුවන් සියලුම දෙනාට මේ ආමන්ත්‍රණය සිද්ධ කරන්නේ එයට හේතුව සියලු දෙනාම බලාපොරොත්තු වන්නේ නිරන්තරයෙන් සොයාගෙන යන්නේ සතුට සැනසෙල්ල. අනේ ඒ සතුට සැනසෙල්ල හොයනකොට නිබ්බානං පරමං සුඛං උතුම්ම පරම සුඛය ඒ නිවන අපේ සිතේ මූලික කොට අරමුණු කොටගෙන එහෙත් මේ මොහොතේ මේ කාලය තුල මේ ජීවිතය තුල
සන්තෘෂ්ටියේ සැනසෙල්ල. එය ධර්මානුකූල ජීවිතයක් ඇසුරු කරගෙන ලබන ආකාරය මේ දෙසුම් පෙළින් පැහැදිලි කරන්නයි පෙන්වා දෙන්නයි බලාපොරොත්තු වෙන්නේ. පින්වත්නි, එසේ නොවුනොත් දහම් පෙළ ආරියෂ්ඨාංග මාර්ගයේ මුල් කොටගත් චතුරාර්ය සත්‍ය ධර්මයේ මුල් කොටගත් විදර්ශනා මඟ දැනුමින් යම් වූද පිරිසකට ඒ අදහස තිබෙනවා. නමුත් සමස්තයක් වශයෙන් ගත් කළ වැඩි පිරිසකට ප්‍රායෝගිකව එදිනෙදා ජීවිතයට ගලපාගෙන කොහොමද මේ ධර්මයේ දැකගන්නේ කියන එක ඔවුන්ගේ සිත්වල තිබෙනවා. බොහෝ දෙනා පවසන දෙයක් තමයි යම් විටක ඒ ගැඹුරු දහම හැබෑවක් ඒ වුණාට අපිට වැටහෙන්නේ නැහැ. තවම තේරුම් කරගන්න අපහසුයි. එය අමාරුයි. නිසි ලෙස හිතට ගලප ගන්න එක ලෙහෙසි නැහැ කියලා ඔවුන් එතන නතර වෙනවා. නතර වී සිටින පමණක් නෙමෙයි, ඉන් අනතුරුව ඔවුන් ධර්මයේ කියලා යම් විටක ඇලෙන ගැටෙන උපාදානීය ධර්ම වලට සංයෝජනීය ධර්ම වලට එකතු වෙන්න ඉඩ තියෙනවා. ධර්මයේ මතු පිටින් ඇතුළත ලෝභ, දෝෂ, මෝහ සකස් වෙන දේවල් නොදැනුවත්වම ඔවුන්ගේ හිත්වලට ඇතුල් වෙන්න පුළුවන්. මෙන්න මේ නිසා මේ උතුම් ගැඹුරු ධර්මයේ පරමාර්ථ ධර්මයේ හැකිතාක් දුරට එදිනෙදා ජීවිතවලටත් ගලපලා සියුම්ව දැකලා ඔවුන් කෙරෙහි කරුණාවෙන්, අනුකම්පාවෙන්, මෛත්‍රියෙන් යුක්තව අපි දෙපිරිසම, ගිහි පැවිදි දෙපිරිසම මේ ධර්ම මාර්ගයේ තුල සැනසිය යුතු වෙනවා. ඔබ දන්නවා. දැන් ඔබට අප මේ දේශනාව සිද්ධ කරන විට ඒ දහම් කරුණු අප සිතෙහි සමාධියෙන් පවත්වාගෙන ප්‍රඥාවෙන් දකිනව අවබෝධ කරගන්නවා කියන තැනක සිහිය පිහිටුවාගෙන මේ එකතු වෙන්නේ. ඒ නිසා ඒ අදහස ඔබට ඉදිරිපත් කරේ නැවත නැවතත් මේ ජීවිතයටම සැනසිලිමත් සොයන ගමනේ, සියල්ල සතුට හොයන ගමනේ පරමාර්ථ ධර්මයත් එහිම ස්පර්ශ කරගන්නට යයි ආරාධනා කරන්නේ. කල් දාන්න වෙලාවක් නැහැ. ඊළඟ මොහොත කුමන මොහොතක් වෙයිද කියලා අපිට කියන්න පුළුවන් කමක් නැහැ. හැම මොහොතක්ම උතුම් මොහොතක් හැටියට දකින්නත්, හැම මොහොතක්ම අවසන් මොහොත විය හැකි බවත්, හැම චිත්තක්ෂණයක්ම අවසන් චිත්තක්ෂණය විය හැකි බවත් නුවණින් දකින්න. ඒ අදහස ඔස්සේ ඔබට ආරාධනා කරන්නේ මේ දහම් පෙළ තේරුම් ගන්න. පින්වත්නි, අනාථ පිණ්ඩික අනේ පිඬු මුල් නම සුදත්ත. ඒ දහම් පෙළ ඔබ ඉතා හොඳින් අසා තිබෙනවා. ඒ කතාවත් ඔබ දන්නවා. සවැත් නුවර ජේතවනාරාමයේ ජේතනං කුමරාගෙන් මිලට අරගෙන එය කහවණු වලින් පුරවලා, ඒ වගේම ඉන් අනතුරුව ජේතවනාරාමයේ නම් වූ ඒ ඊ타ම අලංකාර, ඉන් අදහස් කළ සිත දහමට සමීප වන ආකාරයෙන් සුවපත් වන විහාරයේ සාදවා පූජා කළා. තථාගත බුදුරජාණන් වහන්සේගේ තමන් වහන්සේගේ 45 වසරක ඒ සම්මා සම්බුද්ධත්වයේ ලැබලා ජීවිත ගමනේ වැඩි කාලයක් වාසය කළා මේ සවැත් නුවර ජේතවනාරාමයේදී. මේ සිතානන් අනේ පිඬු සිටුතුමා හොඳටම ගිලන් වුණා. ඒ අදහස බලන්නද මේ ලෞකික ජීවිතයේ කතාවක් ඔබට ඇහි. න කමනීයං න යාපනීයං බාල්හා මේ දුක්ඛ වේදනා අභික්කමන්ති නෝ පටික්කමන්ති අභික්කමෝසානම් පඤ්ඤායති නෝ පටික්කමන්ති. න කමනීයං න යාපනීයං ඉවසන්න බෑ, දරා ගන්න බෑ. බාල්හා මේ දුක්ඛ වේදනා, මේ දැඩි වේදනාව උඩට ඒමක් පමණයි, වැඩිවීමක් පමණයි පෙනෙන්නේ. අඩුවීමක් නෑ. වැඩිවීමක අවසානයේ දකින්න, අඩුවීමක අවසානයක් නම් දකින්නේ නැහැ. මේ අදහස එතුමා බලවත් ලෙස ගිලන් වූ විට එතුමාට දැනෙනවා එතුමා තම හිතවන්තයෙකුට එහෙම සඳහන් කරනවා. මේ කතාව ඔබ බොහෝ කෙනෙකුට ඇහෙන්න පුළුවන්. අපි හැම කෙනෙකුටම ජීවිතයේ අත්දැකීම් තිබෙනවා. දැන් මෙතන පින්වත්නි, අපි දහම් ඇසින් දකින්න ඕනේ, පරමාර්ථ ධර්ම ඇසින් දකින්න ඕනේ. දැන් මේ පරමාර්ථ ධර්ම දේශනා පෙළ ඔස්සේ ඔබට බොහෝ වාර ගණනාවක්
ඒ පරමාර්ථ දේශනා ඔස්සේ පින්වත් ස්වාමීන් වහන්සේලා හෝ පින්වත් ගිහි ඇත්තෝ නමුත් දේශනා කරන ලද සාකච්ඡා කරන ලද දහම්මග ඔස්සේ පැහැදිලි. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ ස්කන්ධ පංචකයෙන් සමන්නාගත මේ ජීවිතය මම මගේ කියලා පවත්වන මේ ජීවිතය. ඔබත් මම මගේ කියලා ඔබ ගැන හිතුවම ඔබට තේරුම් ගන්න පුළුවන්. ඒ ස්කන්ධ පංචකය අනිච්ච දුක්ඛ අනාත්ම වූ තිලක්කන ධර්මයට යටත්ය කියන අදහස පැහැදිලි. මේ ස්කන්ධ පංචකය පෙන පිඬුවක්ය, දිය බිබුලුවක්ය, මිරිඟුවක්ය, අරටුවක් නැති කෙසල් කඳක්ය, මායාවක්ය කියන ඒ ස්කන්ධ පංචකය උපමා කොට දේශනා කළ ආකාරයත් ඔබට පැහැදිලි. ඒ වගේම ඒ ස්කන්ධ පංචකයේ රූපස්කන්ධේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධාතු හතරින් සමන්නාගත මේ කය ඊළඟට ඇස කන නාසය දිව ශරීරය මන ඒ ආයතනයන්ට රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම එනන් සිතුවිලි මේවා සකස් වෙනකොට පරිහරණය වන විට විඥානය චක්කු විඥාන සෝත විඥාන ගහන විඥාන જીවහා විඥාන කාය විඥාන මනෝ විඥාන මේ විඥානයන්ගෙන් හඳුනාගෙන ඊළඟට ස්පර්ශය චක්කු සම්පස්සජා සෝත සම්පස්සජා ගහන සම්පස්සජා જીවහා සම්පස්සජා කාය සම්පස්සජා මනෝ සම්පස්සජා වශයෙන් එතකොට ඒ චක්කු සම්පස්සජා සෝත සම්පස්සජා ආදී වශයෙන් මේ ස්පර්ශය ගැන සඳහන් කළ ආකාරයයි. ඊළඟට චක්කු සම්පස්සජා වේදනා සෝත සම්පස්සජා වේදනා ගහන සම්පස්සජා වේදනා જીවහා සම්පස්සජා වේදනා කාය සම්පස්සජා වේදනා මනෝ සම්පස්සජා වේදනා ඒ ඔස්සේ ලබන වේදනා විඳීම සැප දුක් මධ්‍යස්ථ විඳීම දැන් මේවා පිළිබඳව ඔබට යම් වූද අවබෝධයක් තිබෙන්න ඕනේ. දැන් මේ දේශනාව පළුමින් ඇහුවත් මේට පෙර ආතුවත් අහලා තියෙන්න පුළුවන් මේ අදහස්. අපි හිතමු අද දවසේ ඇහුවත් දැන් ඔබට මේ පෙළ සකස් වෙන්න ඕනේ. අස කන නාසය දිව ශරීරයේ මන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ විඥානයේ කොටස් 6කින් දැක්වුවා ඊළඟට ස්පර්ශයේ කොටස් 6න් දැක්වුවා. ඉන් අනතුරුව සකස් වෙන වේදනාව සැප දුක් මධ්‍යස්ථ විඳීම. පැහැදිලි. ඒක සියුම්ව ගැඹුරෙන් මේව දකින්න ඕනේ. නමුත් කෙටියෙන් අපි මේ දේශනාවට සමීප කරගන්න පෙන්눔 කළේ. දැන් මේ සියල්ලම අනිච්ච දුක්ඛ අනාත්ම වූ තිලක්කන ධර්මයට යටත්. පින්වත්නි මතකයේ තබාගෙන ඔබ ධර්ම මනසිකාරයක් ඇති කරගන්න අනිච්ච ලක්ෂණ 10ක් දුක්ඛ ලක්ෂණ 25ක් අනාත්ම ලක්ෂණ 5ක් මේක 40 ආකාරයකින් ධර්මයේ පෙන්වා දී තිබෙනවා. හොඳයි. සියල්ල හැම මොහොතකම හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වල හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙනවා. සම්මුතියක් පමණයි මම මගේ කියන්නේ පරමාර්ථ වශයෙන් මෙතන මම හෝ මගේ හෝ කිසිවෙක් හෝ කිසිවක් නැත කියන අදහස ගැඹුරින් දකින්න. සම්මුතියට මම මගේ කියලා පවත්නවා. ඒ වස්තුනුත් අපි හඳුන්වනවා. පරමාර්ථ වශයෙන් හේතු ප්‍රත්‍යයන්ගේ ඵලයන්ගේ ක්‍රියාවලියක් තියෙන. හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුණ හේතු විසිර යනකොට නැති වෙනවා. ඒ නිසා පරම සත්‍ය වශයෙන් මම කියලා හෝ කිසිවෙක් නැහැ. මගේ කියලා හෝ කිසිවක් ඇත්තෙත් නැහැ. සත්ත්ව පුද්ගල සංඥාව සම්මුතියක් පමණයි. ඒ ටික තේරුම් ගන්න පුළුවන් නේ. දැන් මේ රෝදුක් වදුරත් එක්ක කවල පෝලනාවල සියලු දෙනාම ලෝකේ භෞතික දියුණුවත් එක්ක සඳ තරණය කරන තරමටත් ආකාශයේ සිසාරා ගමන් කරමින් තාක්ෂණයක් දියුණුවෙන් මේ සියල්ල සිද්ධ කළා. නමුත් හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුණු හැම ඵලයක්ම විපාකයක්ම හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙනවා කියන ස්වභාවයෙන් අනිච්ච දුක් අනාත්ම තිලක්කන්ට යටත්ය කියන තැන. ඒක අපි දකිනවා උද්‍යව්වේ ඥානය. උදය හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙනවා. ඒ හේතුන්ගේම විසිර යාමෙන් වය වෙනවා. වය ධම්ම කියලා කිව්වේ ඒකයි. වය වෙන කියන්නේ නැති වෙනවා. භංගයටපත් වෙනවා. කය ධම්මං වය ධම්මං ෂය වෙනවා වය වෙනවා. ඒ නිසා නොඇලී සිටින්න සුදුසුයි සම්මුතියට පැවැත්වුවට මම මගේ කියලා සම්මුතියට පැවැත්මට ගැඹුරු දහමේදී පැවැත්මකුත් නැහැ නිරන්තර බිඳීමක් තිබෙන්නේ. නමුත් අපි තිති කියන වචනේ පාවිච්චි කරා සම්මුතියට පැවැත්මට සඳහන් කළත් පරම සත්‍ය වශයෙන් විදර්ශනා කරනකොට
විශේෂයෙන් දකිනකොට මේ සිදුවන වෙනස අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්කණයට යටත් කියලා වැටෙනවා. දැන් ඔබට මූලික අවබෝධයක් මම ඔබට සඳහන් කළා. දැන් අපි අනේපිණ්ඩිසිතානන්ගේ කතාවට ගමු ලෞකික වශයෙන්. අපි හැම කෙනෙකුටම අඩුම තරමේ පොඩි දරුවන්ගේ පටන් හිසේ වේදනාවක්, දතේ වේදනාවක්, කුසේ වේදනාවක් හෝ අඩුම තරමේ වාඩි වෙලා සිටන නැගිටිනකොට දන හිස්වල හිරිවැටීමක් හෝ වේදනාවක් හෝ තිබෙනවා කියලා. එහෙම නැත්නම් කුසගිනි වේදනාවක් දැනෙලා තියෙනවා. මේවා අඩු වැඩි වශයෙන් දැනෙන්න පුළුවන්. අද වර්තමානයේ මේ රෝග තත්ත්වයට එක්ක අවසානයේ ආස්වාස ප්‍රස්වාසයේ අපහසු වීමෙන් ඇතිවන බරපතල රෝගී තත්ත්වයක් තේරුම් ගන්න පුළුවන්. දැන් ඔබට ධර්ම මනසිකාරයකට ලෞකික ජීවිතයෙන් මේ ගලපල ආරාධනා කරන්නේ. ඒ බලවත් ලෙස ගිලන් වෙනකොට අභාවිත හිතක් තිබුණොත් මේ සියලු සංකත සංඛාර වස්තු අනිච්ච දුක්ඛ අනාත්ම නම් වූ තිලක්කන ධර්මයට යටත් කොට දැක සම්මුතියට පැවැත්වුවත් පරමාර්ථ වශයෙන් හැම දෙයක්ම හට අරගෙන බිඳී නැතුව යන නිසා මෙතන නিত্য සුඛ ආත්ම වශයෙන් කිසිවක් හෝ කිසිවෙක් නැහැ කියලා අවබෝධය ඇති කරගෙන ලෝභ දෝෂ මෝහ පියවරෙන් පියවර අනුක්‍රමයෙන් බැහැර කරන ඒ අවබෝධය නැත්තම් ඒකට කියනවා අභාවිත හිතක් කියලා. අන්නේ අභාවිත හිතක් තිබුණොත් මේ ලෙඩ දුක් ඉදිරියේ පවා තැති ගන්නවා, බයටපත් වෙනවා. ඉන් අදහස් කරන්නේ අර අභාවිත හිත කිව්වෙ එතකොට මෝහය. ඒ මෝහය නිසා ලෝභය සහ දේශය ඇති වෙනවා. තමන් කෙරෙහි මම මගේ කියලා දිට්ඨියක් ඇති කරගන්න. ඇසෙන් රූප කනින් ශබ්ද වශයෙන්. අජ්ජත් වශයෙන් තමා කෙරෙහිත් ඇති කරගන්නවා. බාහිර වශයෙන් බාහිර ආරම්මණයන් කෙරෙහිත් ඇති වෙනවා, ඇති කරගන්නවා. ඒක ලෝභය, අවිජ්ජා, කාමයේ, රතිය, නන්දිය වශයෙන් දක්වන. ඊළඟට තමන්ට ඕන විදිහට පවතින්නේ නැති වෙනකොට ගැටීමක් ඇති වෙනවා, ද්වේෂය ඇති වෙනවා. මේක ක්‍රෝධය, වෛරය ආදී වශයෙන් දීර්ඝ වෙනවා. දැන් මේ ස්වභාවය සිද්ධ වෙනවා. එතකොට දැන් අනේපිණ්ඩිසිතානන් පින්වත්නි බුද්ධ කියන වචනේ ඇසූ දවසේම ඒ තරම් පැහැදීමක් ඇති වුණා. ආලෝක සංඥාව සකස් වෙලා මහා කළුවරේ පවා ඉදිරියට ගියා. ඒ තරම් පැහැදීමක් ඇති වුණා තථාගත බුදුරජාණන් වහන්සේ කෙරෙහි. ඒ වගේම තථාගත බුදුරජාණන් වහන්සේගේ ප්‍රධාන අග්‍ර දායක වශයෙන් එහෙම අපි ධර්මයේ හඳුන්වනවා. කටයුතු කරමි. තථාගත බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් මොනතරම් උපස්ථානයක් කළාද? මේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන් භික්ෂු සංඝයා වෙනුවෙන් මොනතරම් සේවාවක් සිද්ධ කළාද? ඔබ හිතනවද මේ අනිච්ච දුක්ඛ අනාත්ම නම් වූ තිලක්කන ධර්මයේ එතුමාට ඇහුන්නේ නැහැ කියලා? නෑ, එතුමා සෝතාපන්න වුණා. මාර්ගඵලාබෝධයෙන් ඉදිරියට ගමන් කළා. සක්කාය දිට්ඨි සීලබ්බත සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන තුන් සංයෝජන නැති කළා කියන සක්කාය දිට්ඨිය නැති කරන්න නම් නවමහා විදර්ශනාවෙන් පරිපූර්ණ හිතක් ඇති වුණේ. උද්‍යව්‍ය ඥාන, භංග ඥාන, බයිතුපට්ඨාන, ආදීනව නිබ්බුදානුපස්සනා, මුංචිතු කම්මතා, පටිසංඛාන, සංඛාරුපෙක්ඛා, අනුලෝම හේව සත්‍යානුලෝමක වශයෙන් මේ විදර්ශනා මාර්ගය සම්පූර්ණ කරලා ගෝත්‍ර වූ ඥාණයෙන් ඉදිරියට ගියා. කෙටියෙන් සඳහන් කළොත් මේ සියලු සංස්කාර ධර්මයෝ අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්කන ධර්මයට යටත් කොට දැකලා හැම චිත්තක්ෂණයක්ම හට අරගෙන බිඳී නැතිව යන ස්වභාවය නුවණින් අවබෝධ කරගෙන මාර්ගඵල අවබෝධයෙන් ඉදිරියට ගමන් කළ උතුමෙක්. උපාසක පිය කෙනෙක්. දැන් එතුමා මේ ගිලන් වල සඳහන් කරන්නේ න කමනීයං න යාපනීයං ඉවසන්න බෑ, දරා ගන්න බෑ. දැන් ඔබට හිතෙනවද පින්වත්නි අසෘතව පෘථග්ජන ලෝකයේ තුල දැන් මාර්ගඵල අවබෝධයකටවත් සෝතාපන්නවත් නොවූ අයෙක් හැටියට ඔබ නම් මොන විදිහේ ස්වභාවයක් දැනෙන්න පුළුවන්ද කියලා? අනේ ඒ නිසා තමයි මේ ධර්ම මාර්ගයේ තුල සිත සිහිය පිහිටවන්න බෑ කියන තැනක නෙමෙයි. එහෙම නැත්නම් දැනුම පමණක් නෙවෙයි, සමහර කෙනෙකුට හොඳ දැනුමක් තියෙනවා. මෙයයි මෙහෙමයි කියලා. හැබැයි අජ්ජත් වශයෙන් ගලපලා ඔබ එය තුලණය කරලා තියෙනවද? තමන්ගේ අරමුණුත් එක්ක අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්කණට යටත් කරලා හැම චිත්තක්ෂණයක්ම ඒක ධර්මයේ හඳුන්වන්නේ නාම රූප පරිච්ඡේද පච්චය පරිග්ඝහ සම්මසන ඥාන කියලා. නාම රූප පරිච්ඡේද පච්චය පරිග්ඝහ සම්මසන ඥාන කියලා. ස්කන්ධ පංචකයත් බෙදා දක්වාගෙන බලන්න ඕනේ. අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්කන ධර්මයට යටත් කොට දැක ගන්න. හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන ස්වභාවයත් දැකලා
ඒ උද්‍යව්වේ දකින්න ඕනේ හට අරගෙන බිඳී යන ස්වභාවය සම්මසන ඥානය. ඒ ඊටාම හොඳ අවස්ථාවක්. සියලු සංස්කාර ධර්මියෝ හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස්වල හේතුන්ගේම විසිරියාමෙන් නැතිවන අපි සිතින් සකස් කරන අරමුණු වල පණ ඇති පණ නැති මේ සියලු සංස්කාර ධර්මියෝ අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්ඛන ධර්මයට යටත් කොට දකින සම්මසනීය ඥානය ඒ පවතින්න ඕනේ. නාම රූප පරිච්ඡේද පච්චය පරිග්ගා සම්මසන ඥාන මතකයිනේ හොයා බලන්න පුළුවන්. දැන් මම ඔබට ලෞකික ජීවිතයේ අර අනේපිඩි සිතානන්ගේ ගිලන්වීම බලවත් ලෙස ගිලන්වීම ඉවසන්න බෑ දරන්න බෑ මේ දුක් වේදනා උඩට එනව විතරයි යටට යාමක් නෑ ඉහළට ඒමේ අවසානයේ විතරයි දකින්නේ බැස යාමේ අවසානයක් දකින්නේ නෑ කියන තැන විග්‍රහයකට වැඩම කරන්න හදන්නේ. ඔබත් කියන්න පුළුවන්. හිස පැලෙන්න තරමට වේදනාවක්. කුස කකියනවා හොඳටම. දරා ගන්න පුළුවන් කමක් නෑ කියලා දැනෙන්න පුළුවන්. දැන් මේ අවස්ථාව බලන්න අර මාර්ගඵල අවබෝධයට පත්වෙච්ච උතුමන් පැවසූ ආකාරය. එතකොට එසේ නොවුණු කෙනෙක් මොන විදියටද මේක දරාගන්නේ? ඉතින් අද කාලේ බෙහෙතක් බීලා බෙහෙතක් විදලා ආදී වශයෙන් වේදනාව නැති කරගන්න පුළුවනි කියලා හිතන්න පුළුවන්. එහෙම නේද ජීවන්ත පුතුණුවනි? එහෙමයි. නමුත් මේක පරමාර්ථ ධර්ම කතාවේදී ඒක ගැලපෙන්නේ නැහැ. කෙලෙස් සකස් නොවන ආකාරයේ. මොකද අභාවිත හිතෙන් කයට බෙහෙතක් විදලා අර මොලේට දැනෙන සංඥාව වේදනාවක් හැටියට යවන එක නතර කළාට විඥානයේ තුල මම මගේ කියන දිට්ඨියෙන් අල්ලාගත් ලෝභ දේශ මොහ එසේම තියෙනවා. ඒකනේ ගැටලුව පවතින්නේ. නැවත අර බෙහෙතේ ශක්තිය නැති වෙච්ච ගාම නැවතත් හිත තුල අර අල්ලා ගැනීම අනුව වේදනා සකස් වෙනවා, ලෝභ දෝෂ මොහ සකස් වෙනවා. මෙලොව ජීවිතේට පමණක් නෙවෙයි සසරට ඒව දුගතිය උපද්දවන්න හේතුවක් වෙනවා. දැන් එහෙම සකස් වුණාම හිතවන්තයෙකුට කියනවා අතවැසි කෙනෙකුට මා වෙනුවෙන් භාග්‍යවතුන් වහන්සේ මුණ ගැහිලා මා වෙනුවෙන් වන්දනා කළ ඔබත් හිසින් වඳින්න පසඟ පිහිටුවා වැඳලා සඳහන් කරන්න අනේ පිළිසිතානන් මේ විදියට බලවත් සිගිලන් වෙල ඉන්නවා දරා ගන්න අමාරුයි ඉවස ගන්න අමාරුයි වැඩිවීමක් තියෙන්නේ අඩුවීමක් නැහැ වැඩිවීමේ අවසානයයි පේන්නේ අඩුවීමේ අවසානයක් දකින්න නැහැ කියලා සඳහන් කරන්න. මාගේ කල්යාණ මිත්‍ර සරියුත් මහ රහතුන් වහන්සේට සඳහන් කරන්න. ඔබටත් ඒ වගේ කල්යාණවන්තයෝ ඉන්නවද පින්වත්නි? ඉන් අදහස් කළේ චතුරාර්ය සත්‍ය ධර්ම මාර්ගයට යොමු කරන කුසලයට යොමු කරන එවැනි කල්යාණ මිත්‍රයෙක් සිටින්න ඕනේ. මිත්‍රයන් සිටින්න ඕනේ. එහෙම සිටිනවා නම් හොඳයි. එහෙම නැත්නම් ඒක චරියන් දල්හං කෛරා නත්ති බාලයේ සහායත. තනිව හැසිරෙනවකයි ධර්මයේ තමන්ගේ සිත තුළ තථාගත බුදුරජාණන් වහන්සේ තුන්රුවන් වැඩ සිටිනවා කියලා ධර්මයෙන් තමා සිත තුළ ඇසුරු කරගෙන පුද්ගලයන් අයින් කරන්නේ. හැබැයි සිතින් බැඳගන්නේ නැතුව තනිව සිතින් හැසිරීම හොඳයි. හොඳයි. ඒ අතවැසියා හිතවන්ත අය බුදුරජාණන් වහන්සේ වෙතට ගොස් වන්දනා කරලා අර අදහස් සඳහන් කළා අනේපිරිසිතන් ගිලන්වීම. සරියුත් මහ රහතුන් වහන්සේට සඳහන් කළා සරියුත් මහ රහතුන් වහන්සේ නිස්සද්ද තෘෂ්ණිම්භූතව පිළි අරගෙන ආනන්ද ස්වාමින් වහන්සේ සමගින් වැඩම කළා. එහෙම වැඩම කොට පනවන ලද ආසනයක වැඩ ඉඳලා අහනවා. දැන් ඔබ අහන්නේ කොහොමද ඔබට තාමත් වේදනාව තියෙනවද? අමාරුද? මොනෝද ප්‍රතිකාර? කවුද වෛද්‍යවරු? ආදී වශයෙන් ඔබ අහන්නේ. දැන් මේ සරියුත් මහ රහතුන් වහන්සේ ප්‍රශ්න කරනවා සිතානිනි කොහොමද? සඳහන් කරනවා නමේ බන්තේ සාරිපුත්ත කමනීයං නයාපනීයං බාලාමේ දුක්ඛ වේදනා අභික්කමන්තිනෝ පටික්කමන්ති අභික්කමෝසානම් පඤ්ඤායතනෝ පටික්කමෝති. සරියුත් මහ රහතුන් වහන්සේ ඒක දරන්න බෑ. ඉවසන්න බෑ. නකමනීය නයාපනීයං දරා ගන්න බෑ. මේ බහුල වූ දුක් වේදනාව නැගගෙන එනවා. අඩු වෙන්නේ නැහැ. නැගීමේ අවසානයක් පමණයි පේන්නේ. අඩුවීමේ අවසානයක් මට පේන්නේ නැහැ. මේක දරා ගන්න අපහසුයි, ඉවසන්න අපහසුයි. කරුණාව, මෛත්‍රිය හිත් පුරා දරාගෙන අපි ගැන දකිමු. ඒ කියන්නේ ආත්මార్థකාමී නෙමෙයි. මේ ස්කන්ධ පංචකය දරාගෙන සිටින තාක්කල් අපටත් මේ විදියට මුහුණ පාන්න වෙනව නේද? සංසාර ගමනේ මොනතරම් දුක් විඳින්නට ඇද්ද? මිනිස්සු හැටියටත් නේ වෙන සතර අපාය ඉපදිලා. දැන් මිනිස්යන් හැටියට ඉපදිලත් මේ ටික දකින්න. අපත් ගිලන් වෙල නිවසේදීම අපත් අපේම සමීපතම අයගෙන් දැකලා තියෙනවනේ. රෝහලකට පිය නැගුවම එවැනි ස්ථානයකට පියමන් කළාම දැකලා ඇති පෙනෙනවා, අත්දැකීම් තිබෙනවා. විශේෂයෙන්ම සෞඛ්‍ය අංශවල වැඩ කටයුතු කරන ඇත්තෝ ඒ ඇත්තන් සමගම ඇසුරු කරන විට බොහෝ අත්දැකීම් තිබෙනවා. ජීවිතය ගැන දකින්න.
මේ අවස්ථාවේ අනේ පිණු සිතානන් ජීවන්ත පුතුණනි මෙහෙම සඳහන් කරනවා. බලන්න අපේ කතාව වගේ මේ සම්මත ලෝකයේ තුල ප්‍රායෝගික කතාවක්. දැන් මේ කතාව ඔස්සේ අපි ලෝකෝත්තර දහම ඇති කරගෙන ඔතෙන්ටම ස්පර්ශ කරගන්නවා, මනසින් ඇති කරගන්නවා. තථාගත බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් දේශනා කළ ධර්මයේ සරියුත් මහරහතුන් වහන්සේ නැවත දේශනා කරන ආකාරය අපි සිතට සිහියට නගා ගන්නවා. සරියුත් මහරහතුන් වහන්සේට සඳහන් කරනවා සිතානන් හරියට තියුණු ආයුධයක් අරගෙන ඔලුවට ගහනවා වගේ, හිස පෙළනවා වගේ විශාල වේදනාවක් දැනෙනවා ඒ වාතය නිසා. හිතලා බලන්න. ඔලුව පුපුරන්න වගේ, කකියන්න වගේ. තියුණු ආයුධයකින් ඔලුවට අල්ලලා ගහනවා වගේ වේදනාවක් දැනෙනවා. ඊළඟට වර පටියකින් මොකක් හරි පටියක් ලණුවක් අරගෙන හිස වටා නලල වටා බැඳිනවා වගේ තදින් මේ වාතය නිසා විශාල වේදනාවක් දැනෙනවා. හිසේ වේදනාවක් දැනුණු වෙලාවක ওই කතාව කියන්න පුළුවන්. ඔළුව ගලවන තරමට මට වෙලාවක හිතෙනවා මේ ඇඳේ ගහගන්න, බිම ගහගන්න කියලා. ඒ අභාවිත හිතවල දැන් අපි දේශනා කරන බලාපොරොත්තු වෙන විග්‍රහ කරගන්න පරමාර්ථ ධර්මයේ දැකගත්තම මේ හැම වෙලාවකම මානසිකාර්යය කරන්නේ කොහොමද කියලා. ඊළඟට තුන්වෙනි අවස්ථාව කියනවා ගව ඝාතකයෙක් හෝ එයාගේ අතවැසියෙක් තියුණු ආයුධයක් අරගෙන අර කුස කපනවා වගේ මේ කුසේ දැනෙන මේ වායුව නිසා වේදනාව දරා ගන්න බෑ. තියුණු ආයුධයකින් කුස කපනවා පලනවා වගේ කියලා. යටි කුස රිදෙනකොට වේදනාව දැනෙනකොට සමට පපුව අමාරුවත් මෙතෙන්ට එකතු කරගනිමු. දරා ගන්න බැරි වේදනාව මොන වගේද කියලා පින්වත්නි බලන්න මේ ස්කන්ධ පංචකයේ රූපස්කන්ධයත් සමග මේ ඇතිවන වේදනාව ප්‍රායෝගිකව අපි හැම කෙනෙකුටම අත්දැකීම් ලබන්න පුළුවන්. දකිනවා අපි තුල නොදකිනවා අනිත් අයගෙනුත් දකිනවා. දැන් ධර්ම මානසිකාරයකින් තොරව తాවකාලිකව බෙහෙත් කළත් ඒ බෙහෙත් වලින් කය පමණ සුවපත් වුණත් නමුත් හිත සුවපත් කරේ නැත්තම් නැවත නැවත වෙනත් ආකාරයකින් ඒ කෙලෙස් සකස් වෙනවා. කෙලෙස් බහැර වෙන්නේ සසර ගමනින් මිදෙන්න නිවන් අරමුණු කරන් ලැබෙන්නේ. ඊළඟට හතරවෙනිව දක්වනවා. බලවත් වූ පුරුෂයෝ දෙන්නේ දෙපැත්තෙන් අල්ලගෙන ඇදගෙන ගිහිල්ලා අඟුරු වලකට තද කළ රත් වෙන්න රස්නිය දැනෙන්න දක්වනවා වගේ මේ තේජෝ ධාතුවත් එක්ක ඇඟ ඇතුලේ ඇතින පිච්චෙන ගතිය, දැවෙන ගතිය, මේ රස්නිය දරා ගන්න බෑ කියලා සඳහන් කරන දැන් පඨවි ආපෝ තේජෝ වායෝ තද ගතිය වායුව ඒ වගේම පඨවි තද ගතිය වැగిරෙන බව උෂ්ණය සහ වායුව මේ හතරේම මේ ස්වභාවයේ වෙනස් වීමෙන් දැන් අපි ලෙඩ වෙනවා මේ ආදී වශයෙන් දකින්න ඔය හතරේ විසිරීමනේ ඒ ධාතුන්ගේ සතර මහා භූතයන්ගේ මේ ධාතුන්ගේ විසිරීම අඩු වැඩි වීමෙන් වශයෙන් විසිරීම තමයි මේ ගිලන් වීම ලෙඩ වීම අපිට ඕන විදිහට පවතින්නේ නැහැ කියන්නේ. ඒතර බලවත් ලෙස ඒවා විසිරීම තමයි මේ සඳහන් කරන්නේ. මේ දිනවල පාත්නා පින්වත්නි ඔය හෙම්බිරිසා ගතිය, කැස ගතිය, ගඳ සුවඳ නොදෙනී යම් අවසානයේ නියුමෝනියා ආස්වාස ප්‍රස්වාසී අපහසුතාවයේ ඇති වෙලා දඟලනකොට කෑ ගහනකොට මන්ට හුස්ම ගන්න බෑ කියලා. මේ හතර වෙනස් වීම තමයි මේ පෙන්눔 කරන්නේ. ওই කතාවම තමයි මේ සඳහන් කරන්නේ. මේ වෙලාවේ මහා කාරුණික තථාගත බුදුරජාණන් වහන්සේගේ ධර්ම මාර්ගය මනාකොට අවබෝධ කරගෙන දහමින් සැනසුණු සියලු කෙලෙසුන් ප්‍රහාණය කළ සරියුත් මහරහතුන් වහන්සේ සඳහන් කරන සිතානිනි මහත් වූ කරුණාවෙන් සඳහන් කරන ඔබ මේ විදිහට හික්මෙන්න කිව්වේ පරමාර්ථ ධර්ම වශයෙන් මනාකොට අවබෝධයට පුරුදු කොට තබන්න. ජීවන්ත පුතුණුවනි බොහෝ ධර්ම කාරණා රාශියක් දැන් මෙහි තියෙනවා. අපි බොහෝම සංසුන්ව එකින් එක ඒවා විසඳාගමු. අද දවසේ ටික දහම් කරුණු පෙළක් හෝ අපි ගලපා ගමු. මොකද සූත්‍ර දේශනාවේ කරුණු පෙළ පමණක් පැවසීමම දේශනා කිරීම මදි ගැලපෙන්නේ නැහැ. එහෙම නැව පොතේ තියෙනවා. හෝ නැවතත් අහලත් ඇති නැවත වචනයෙන් පමණක් අහගන්න පුළුවන්. අපි ඒ නිසා ගලපලා ගලමු ටිකක් හෝ අද දවසට. සරියුත් මහරහතුන් වහන්සේ සඳහන් කරනවා සිතානිනි ඔබ මේ විදිහට හික්මෙන්න. දැන් හික්මෙනවා කියන එකත් පැහැදිලිව පින්නන්ත පොඩි දරුවෙකුට මේ විදිහට හික්මිලා ඉන්න. ගෙදර නම් මොන වුණත් කමක් නැහැ. එළියට ගියාට පස්සේ අපිට ලැජ්ජා කරන්නේ නැතුව මේ විදිහටම වාඩිලා ඉන්නවා. මේ විදිහට කතා කරන්න ඕන. කෑම කන්නේ මෙහෙමයි. ඔය කතාවමද මේ කියන්නේ ඒකත් හික්මීමක් තමයි. සරල ලෙස. නමුත් ඊට වඩා හික්මෙනවා කියන්නේ පරමාර්ථ ධර්මයේම දැක ගන්න කියන අදහස. පරමාර්ථ ධර්මයේ දකින්න කියන්නේ දැනුමම නෙමෙයි. සමහරුන්ට වැඩි පිරිසකට දැනුම තියෙනවා. ඒ වුණාට අනිච්ච දුක්ඛ අනාත්ත නම් වූ තිලක්කන ධර්මයට යටත් කොට අපි සඳහන් කළ නම් තුනක් මතකද? නාම රූප පරිච්ඡේද, පච්චය පරිග්ගහ, සම්මසන ඥාන.
මේ විදියට. දැන් මේක සකස් වීම තමයි උද්‍යව්වේ ඥානයේ පටන් ආරම්භ වෙලා නවමහා විදර්ශනාව යන්නේ. සකස් වෙන්නේ. අවබෝධයට එන්නේ. අන්න ඒ අවබෝධයට පැමිණෙන්න කියන එකයි මේ හික්මෙන්න කියලා කියන්නේ. දහමේ හික්මෙනවා කියලා කියන්නේ අන්න ඒ අදහසයි. හික්මවනවා කියලා කිව්වෙත් අන්න ඒ ලෝභාදී කෙලෙසු නැත්නම් ඇලීම ගැටීම මුලාව සංසිඳන ස්වභාවයේ ඵල ලැබෙන්න සකස් කරනවා කියන ඒ අදහසයි. සිතානෙනි ඇස කෙරේ චක්සුසය කෙරේ ඇස කෙරේ බැඳෙන්න එපා. තෘෂ්ණාවෙන් ඇස උපාදානය කරගන්න එපා, අල්ලගන්න එපා. ඒ වගේම ඔබට දැනෙන්න ඕනේ විඥාණය ඇස ආශ්‍රය කොටගෙන නැහැ කියලා. විඥාණය ඇස ආශ්‍රය කොටගෙන නැහැ. අපි ඒක විස්තර කරගන්නමු. නමුත් මේ කෙටි පෙළ දහම් පෙළ සඳහන් කරමු. ඒ වගේම කන කෙරෙහි බැඳෙන්න එපා. තෘෂ්ණාවෙන් බැඳෙන්න එපා. තෘෂ්ණාවෙන් අල්ලගන්න එපා. උපාදානය කරගන්න එපා. විඥාණය කන ආශ්‍රය කොටගෙන පවතිනවා කියලා දැනෙන්නත් එපා. දකින්නත් එපා. දැනෙන්නත් එපා. ඒතකොට ස්වභාවයෙන් අවබෝධයෙන් එක සකස් වෙන්න ඕනේ. නාසය කෙරෙහි තෘෂ්ණාවෙන් බැඳෙන්න එපා. තෘෂ්ණාවෙන් උපාදානය කරගන්න එපා. උපාදානය කියන්නේ මගේ මම ස්ථිරයි කියලා හිතෙන් දැඩිව ගන්න එක, බැඳෙන එක. උපාදානය කරගන්න එපා. විඥාණය නාසය ආශ්‍රය කරගෙන නැහැ. එහෙම වෙන්නේ නැහැ කියලා දකින්න. ඊළඟට දිව තෘෂ්ණාවෙන් අල්ලගන්න එපා. දිවෙහි තෘෂ්ණාවෙන් බැඳෙන්න එපා. ඒ වගේම විඥාණය දිව ආශ්‍රය කොටගෙන නැහැ. නිශ්චය වෙලා නැහැ. ආශ්‍රය නැහැ. ඊළඟට කය කෙරෙහි තෘෂ්ණාවෙන් බැඳෙන්න එපා. ඒ වගේම විඥාණය කය ආශ්‍රය කොටගෙන නැහැ. ඒ වගේම මනස සිත තෘෂ්ණාවෙන් බැඳගන්න එපා. තෘෂ්ණාවෙන් ඇලෙන්න එපා. උපාදානය කරගන්න එපා. සංයෝජන වස්තුවක් බවට පත් කරගන්න එපා. විඥාණය ඒ වගේම සිතුවිලි වලින් නැත්තම් සිතෙන් ආශ්‍රය නැහැ. විඥාණය සිතෙන් ආශ්‍රය වෙන්නේ නැහැ. මේ ආදී වශයෙන් දැක ගන්න. දැන් මෙන්න මේ කොටස් ටික ජීවන්ත පුතුණුවනි අපි විග්‍රහ කරගනිමු සරල වශයෙන්. දැන් ඔබ පරමාර්ථ වශයෙන් දේශනා බොහොම අහලා තිබෙනවා. එසේ නැති වුණත් සාමාන්‍ය ඇත්ත වුණත් ගැඹුරු අවබෝධයක් නැති වුණත් ඒ ඔබ හැම කෙනෙකුටම දැන් මෙන්න මෙතන අපි විග්‍රහ කරගෙන ඉදිරියට යමු. පින්වත්නි පළවෙනි පියවර ඊටාම හොඳින් තේරුම් ගත්තම ඉදිරියට පහසුවෙන්ම ස්වභාවයෙන්ම අවබෝධයට යන්න පුළුවන්. ඒ අවබෝධය ඇති වෙනවා. මෙතන අපි තේරුම් ගනිමු. කුමද්ද මේ සඳහන් කළේ ඇස තෘෂ්ණාවෙන් බැඳෙන්න එපා කියලා, බැඳගන්න එපා කියලා, උපාදානය කරගන්න එපා කිව්වේ. දැන් එතකොට ඔබට අවබෝධයක් තිබෙන්න ඕනේ ඇස කියන්නේ කුමක්ද කියලා. දැන් මේ පියවි ඇස ගැන අපි කතා කරනවා. පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධාතුන්ගෙන් සකස් වුණු මේ පියවි ඇස ගැන අපි කතා කරනවා. ඒකේ වෙනස් වීම තමයි ඔය ඇස පේන්නේ පටලයක් බැඳිලා වගේ ගිලන් වෙලා නැත්නම් ඇහැ රිදෙනවා, ඇතුලෙන් කකියනවා. ඒකට තමයි බෙහෙත් කරන්නේ, කණ්ණාඩියක් දාන්නේ, ආදි වශයෙන් කරන්නේ අර සම්මුති ඇස, මස් ඇස. හැබැයි මෙතන අපි දැන් මේ චක්සුස චක්කු කියන වචනේ ඇස කියන දහම් ඇසට ආධ්‍යාත්මික ඇසට ගන්නකොට පින්වත්නි අපි දකින්නේ අනිච්ච දුක්ඛ අනාත්ත තිලක්කණයට යටත් වූ මස් ඇස, පියවි ඇස. මේ ඇසේ කළු ඉංගිරියා කළු බෝලි ඉංගිරියාවේ මැද තිබෙන ඕබාස ගතිය. එතෙන්ට තමයි අර රූපයක් දකිනකොට වර්ණ සටහන සකස් වෙන්නේ. ඒ කළු ඉංගිරියාවේ මැද ඕබාස ගතියට සකස් වෙන තැනට අපි කියන චක්කුප්පසාද කියලා. ඒ චක්කුප්පසාදයට තමයි අර වර්ණ සටහන අපි එතන රූපය කියමු. වර්ණ සටහන සකස් වෙන්නේ. එතෙන්දි විඥාණය මතු වෙනවා. පහළ වෙනවා කියන්නේ ඒකයි. විඥාණය අපි හඳුන්වන චක්කු විඥාණය කියලා. එතකොට ඇසයි මේ කියන්නේ ධම්මස ආධ්‍යාත්මික ඇසයි ඒ වගේම රූපයයි එනම් වර්ණ සටහනයි විඥාණය එතන හඳුන්වන චක්කු විඥාණයයි. චක්කුංච පටිච්ච රූපේච uppajjati චක්කු විඥානං. ඇසයි රූපයයි චක්කු විඥාන. දැන් ඔය තුනේම සම්බන්ධයක් එක්කයි මේ ඇස කියන තැනින් ආධ්‍යාත්මික ඇස කියන තැනින් අපි මේ කතා කරන්නේ. දැන් මතකයිනේ මේ මස් ඇස පියවි ඇසම නෙමෙයි. ඒ පියවි ඇසම නෙමෙයි. දැන් පියවි ඇස් දෙකෙන් දකින්න කොච්චර දේවල් තියෙනවද? ඔබ එක එක විදියට මොහොතට හිතමින් ඇලෙන බැඳෙන දේවල්. සමහර දේවල් මගේම කියලා හිතලා බැඳෙනවා. සමහර දේවල් ගැටෙනවා.
ඔය පියවැසින් සමහර වෙලාවකට අරමුණ වෙනත් පැත්තකට තිබුණොත් සමහරට පියවි ඇස ඉදිරියෙන් යම් කෙනෙක් ගියත් ඔබට පේන්නේ හඳුනාගත්තේ නැති වෙන්න පුළුවන්. ඒ පියවි ඇසේ ස්වභාවය එයයි. නමුත් දැන් මේ ආධ්‍යාත්මික ඇස දහම් ඇසයි රූපයයි චක්කු විඥානයේ අපි මේ කතා කරන්නේ. ඔන්න ඔය ඇස දැන් පියවි ඇස ඔබට මතු වුණාට අපි මතු කොට දක්වන්නේ ආධ්‍යාත්මික ඇස. අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්ෂණ ධර්මයට යටත් වූ ඇස. හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස්වල හේතුන්ගේ විසිරියාමෙන් නැති වෙනවා කියන ඇස. ඔය ඇස මුල් කරගෙන එතකොට රූපයයි චක්කු විඥානයත් ආශ්‍රය කරගෙන මොකද වෙන්නේ? සැප දුක් මධ්‍යස්ථ විඳීම් පසුවට සකස් වෙන්නේ. එක්ක කැමතියි කියලා, එක්ක අකමැතියි කියලා, එක්ක මධ්‍යස්ථයි කියලා. ඔබට තේරෙන වචන වලින් එක්ක රාගය, ලෝභය, එහෙම නැත්නම් කෑදරකම, විජුකම, හිතේ බැඳුන කියන දේවල්, ওই බොහෝ දේවල්. අකමැති තැන තරහව, වෛරය, අමනාපය, නුරුස්නා බව, ඔය බොහෝ දේවල් ඔබට වැටහෙන්නේ වචනත් එක්කනේ. එතකොට එතනින් දකින්න. දැන් මේ පෙන්වා දෙන්නේ කාටද? සරියුත් මහ රහතුන් වහන්සේ සඳහන් කරන්නේ අනේ පිණු සිතානන්ට සඳහන් කරන්නේ. මොකද්ද සඳහන් කළේ? අර වේදනාව දරා ගන්න අපහසුයි කියනකොට, ඉවසන්න අපහසුයි කියනකොට මෙහෙම හික්මෙන්න. කොහොමද හික්මන්නේ? සඳහන් කළේ ඇස තෘෂ්ණාවෙන් ගන්න එපා. ඇසේ තෘෂ්ණාවෙන් බැඳෙන්න එපා. මොකද? දැන් බලන්න ඔබ කියන්නේ. ඇයි ඇසේ තෘෂ්ණාවෙන් බැඳෙන්න එපා කියන්නේ? මේ ඇස හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුණේ පියවි ඇසක් හැටියටත් යථාර්ථය නම් ඔය ඇසත් මුල් කරගෙන ඔබ අරමුණු ගන්න ඒ රූපාදී සියල්ලම විඥාණයෙන් හඳුනගෙන දැනීම මාත්‍ර වශයෙන් හඳුනගෙන අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්ෂණයට යටත්. නිට්ටය නැහැ. ඔබට ඕන විදිහට පවතින්නේ නැහැ. එවිට ඔබේ හිතට පවතින වෙනස් වීම තුළ දුකක්, ශෝක පරිදේ දුක්ඛ දෝමනස්. අනාත්ම තමාගේ වසඟේ තමාට ඕන විදිහට මේ කිසිවක් පවතින්න බෑ. ඒක තමයි අනාත්ම. දැන් අනිච්ච දුක්ඛ අනාත්ම මේ ස්වභාවයට ඔය ඇස යටත්. හැබැයි ඔබ මම මගේ කියලා ඔය ඇසෙන් දකින රූප කෙරෙහි, වර්ණ සටහන් කෙරෙහි පුද්ගලයන් වෙන්න පුළුවන්, අජීවී වස්තු වෙන්න පුළුවන්. මගේ මම වෙමි මගේ ආත්මය කියලා නිමිති ගන්න පුළුවන්. හොඳයි, ලස්සනයි, නරකයි, රාග වශයෙන් ගන්නත් පුළුවන්, කැමැත්තට සුබ වශයෙන්, තරහ ඇති වෙන ආකාරනොත් අමනාපිනුත් ගන්න පුළුවන්. මධ්‍යස්ථව සිටින්න පුළුවන්. අභාවිත හිත තුලත් ඇලීම සහ ගැටීම සකස් වෙන තෙක් වෙන්න පුළුවන්. දැන් මේ විදියට අනෝබෝධයෙන් අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්ෂණ ධර්මයට යටත් කොට අනෝබෝධයෙන් බැඳුනොත් බැඳෙන්නේ අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්ෂණයට යටත් වස්තුවක් එක්ක. එතකොට ඇසට ඕන විදියට අර රූපයත් එක්ක වෙන්නේ නැති වෙනකොට. මොකද මේ සියල්ලම පණ ඇති පණ නැති සියල්ලම හට අරගෙන බිඳී නැතිව යනවා. හැබැයි ඒව වෙනස් වෙනකොට මොකද වෙන්නේ? ඔබට ශෝකයක්, මම මගේ කියලා හිතින් වෙනස් වෙන්නේ නැහැ කියලා උපාදානය කරගෙන තිබුණ නිසා, දැඩිව අල්ලගෙන තිබුණ නිසා ශෝකයක් ඇති. වෙනස් වීම පිළිගන්න කැමති නැහැ. අභාවිත හිත එතෙන් අරගෙන තිබුණේ මගේ මමයි ස්ථිරයි සදාකාලිකයි කියන හැඟීම. අනේ ඔය අවබෝධය ඇති කරගන්න කියන අදහසයි මේ සඳහන් කරන්නේ. ඇස කෙරෙහි තෘෂ්ණාවෙන් තණ්හාවෙන් බැඳෙන්න එපා. ඔබ මේ තෘෂ්ණාවෙන් බැඳුනොත් ඒ ඇසත් හට අරගෙන බිඳී නැතිව යනවා. ඔබට වෙන්නේ හැඬීම, වැළපීම, ශෝකය, දුක්ඛ දෝමනස්. දැන් සෝතාවන්න උතුම වෙන්නේ නැහැ. නමුත් අශෘතව පෘථග්ජන ලෝකයේ තුල සාමාන්‍යයෙන් ලෝභ දෝෂ මෝහ නිසා ප්‍රාණඝාත, සොරකම්, කාමීත්‍යාචාර, බොරුකින්, සුරාව, මත්වතුර, මද්ද්‍රව්‍ය මේ දේවල් වලට පස්පව් දස කුසල වලට යොමු වෙන්න පුළුවන්. මෙන්න මේ නිසා තෘෂ්ණාවෙන් බැඳෙන්න එපා. ඒ වගේම විඥාණය මේ ඇස ආශ්‍රය කරගෙන සිටින්නේ. ඒ කිව්වේ දැන් අවසානයේ කෙලවරට එනකොට පින්වත්නි විඥානයේ වග කියන්න ඕනේ. විඥානයේ තුලනේ මේ කර්ම ශක්තියෙන් සකස් වෙලා පාලනය වෙලා මේ සියල්ල සිද්ධ වෙන්නේ. දැන් මැරෙනවා කියලා කිව්වෙත් විඥානයේ අවසානයේ බැහැර වීමනේ ප්‍රධාන වශයෙන් දකින්නේ. ආයු උස්මාච විඥානං, ආයුෂය උස්නයයි විඥානේ. විඥානේ ප්‍රධානයි. ඒ විඥානයනේ බැහැර වෙන්නේ නිසා අනෝබෝධයෙන් විඥානය මේ ඇසෙන් ආශ්‍රය වෙන්නේ නැහැ. කියන්නේ අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්ෂණ ධර්මයට යටත් කරගන්නේ නැතිව මගේ විඥානය ඇසෙන් ආශ්‍රය වෙන්නේ නැහැ. ඇසෙන් දකින රූපත් එක්ක, ලෝභ දෝසත් එක්ක, ඇලීම් සහ ගැටීම් එක්ක ආශ්‍රය වෙන්නේ. කියන්නේ ලෝභ දෝස මෝහ සකස් නොවන තැනකට එන්න ඕනේ. ඒ කොහොමද? හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙලා හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙලා යනවා. සම්මුතියට සීලයේ පිහිටලා මම මගේ කියලා කටයුතු කරන යුතුයකම් කරන දැන් ඔබ නම් අම්මා වෙනුවෙන් සලකනවා, යුතුයකම් කරනවා, ගිලන් වුණාම උපස්ථාන කළා, කළ හැකි දේවල් කරනවා, තාත්තා වෙනුවෙන්, ස්වාමියා බිරිඳ වෙනුවෙන්,
දරුව වෙනුවෙන් රට ලෝකයේ වෙනුවෙන් දියුණුව වෙනුවෙන් ගේ දොර මේ ඔක්කොම දේවල් කරනවා. හැබැයි සම්මුතියට සීලේ පිහිටල ඒව කරාට පරම සත්‍ය වශයෙන් හට අරගෙන බිඳින්නේ නැතිව යන නිසා උදයව්වයට යටත් නිසා අන්න එතන තමයි සඳහන් කළ විඥාණය ඇස ආශ්‍රය කරන්නේ. ඇස ආශ්‍රය කරනවා කියන අදහස ගන්නේ අර තිලක්ෂණය අමතක කළා. උදයව්‍ය ඥානය දැකගන්නේ නැතුව මගේය මමයි මගේ වසඟේ පවතිනවා කියන හැඟීමෙන් ලෝභ දෝෂ මොහ සකස් වෙන විදියට ඇසුරු කරනවා කියන අදහසයි. පින්වත්නි ඔබ පැහැදිලි කරගන්නවනේ තේරෙනවනේ. හැබැයි ඔබට අපිට ආශ්‍රය කරන්න පුළුවන්. මේ අවබෝධයත් එක්ක ආශ්‍රය කරනවා කියන එතකොට කෙලෙස් සකස් වෙන්න බෑ. ලෝභ දෝෂ මොහ සකස් වෙන්න බෑ. ඇයි? සම්මුතියක් විතරයි මේක. සම්මුතියක් විතරයි. ඒක තමයි ගැඹුරු ධර්ම සඳහන් කරන්නේ. දිට්ඨ සුත මුත විඤ්ඤාත. දුටු දේ දුටු දෙයක් පමණයි. අසු දේ අසු දෙයක් පමණයි. දැනුණු දේ දැනුණු දෙයක් පමණයි. හිතපු දේ විඥානේ. හිතපු දෙයක් පමණයි. එතනින් කර්ම සකස් නොවි ඒ අරමුණෙහි බැහැර වෙලා යන්න ඕනේ. හට අරගෙන බිඳී නැතිව යන පමණයි. සම්මුතියෙන් ඒව පවත්වනවා කියන තැනකින් කටයුතු කරන යුතුයකම් කරනවා. පැහැදිලි දැන් අම්මා තාත්තා ගැන හිතන්න. මියදුණු අම්මා තාත්තා හෝ ගිලන් වූ අම්මා තාත්තා හෝ ජීවත් සිටින සම්මුතිය තුල අපිව හැදුවා මෙලොවට බිහි කළා පෝෂණය කළා කටයුතු කළා මේ ලෙසින් කටයුතු කරනවා. හැබැයි තමනුත් අජ්ජත් බහිද්ද අම්මා තාත්තා සියලු දෙනාමත් හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වන හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙලා යනවා. ඒ නිසා සම්මුතියට අතින් අල්ලගෙන උපස්ථාන කළත් රැකවරණය දුන්නත් යුතුයකම් කළත් පරම සත්‍ය වශයෙන් හිතින් බැහැර කරලා මේ ඇසත් අත්හැරලා රූපයත් අත්හැරලා විඥානයත් අත්හැරලා අනිත්‍ය දුක්ඛ අනාත්ම තිලක්ඛණට යටත් මේ පරමාර්ථ ධර්ම කතාව. එය තමයි සරියුත් මහරහතුන් වහන්සේ සිතානන්ට හික්මන්නේ සඳහන් කර මෙහෙම හික්මෙන්න ඕනේ. දැන් ඔබටත් මේ කතාව ගැඹුරින් දැකලා හික්මෙන්න. ඇසත් ඒ විදිහට දැක්කා. එය තමයි ඒ නිසා සඳහන් කළේ ඇසෙහි තෘෂ්ණාවෙන් බැඳෙන්න එපා. ඒතර ලෝභ දෝෂ මොහ සකස් වෙන්නේ නැහැ. පරමාර්ථ ධර්ම අවබෝධය ගත්තේ. ඒ වගේම විඥානයේ ඇස විසින් ආශ්‍රය කරන්නේ කෙලෙස් වැඩෙන ආකාරයෙන් ලෝභ දෝෂ මොහ සකස් වෙන ආකාරයෙන් ඇසුරු කරන්නේ. ඒක තමයි දැක්කොත් දැක්ක දේ පමණයි. නැවත කෙලෙස් හදාගන්න යමක් නැහැ. සම්මුතියේ මතක තියෙනවා හොඳ නරක දන්නවා දියුණුවට කටයුතු කරනවා. හැබැයි හිතින් දැඩිව ගන්නෙ නැහැ. අවිජ්ජා දෝමනස දැඩි ආසාව දේශයේ ගැටීම ඇතිවන ආකාරයෙන් සකස් වෙන්න බෑ. ඒක තමයි විඥාණය ඇස ආශ්‍රය වෙන්නේ නැහැ කියන තැනක පිහිටවන්නේ සඳහන් කළේ. පින්වත්නි තවත් දේශනා කීපයකට මේ සූත්‍ර දේශනාව ගැඹුරින් සාකච්ඡා කරන්න අවස්ථාව තියාගෙන මොකද කාල අවසන් මේ විදියට දැන් ඇස පැහැදිලි කරගත්තම කන නාසය දිව ශරීරය මනස චක්කු විඥාන සෝත විඥාන ගාන විඥාන જીවහා විඥාන කාය විඥාන මනෝ විඥාන ඊළඟට ස්පර්ශ ඊළඟට වේදනා ඊළඟට ධාතුන් ඊළඟට ස්කන්ධ පංචකය ඊළඟට ධාන ඊළඟට මෙලව පරලොව මේ ආදී වශයෙන් සියල්ලම තිලක්ෂණයට යටත් කොට දැකලා ලෝභ දෝෂ මොහ සකස් නොවන ආකාරයට සිත සිහිය පිහිටුවන ආකාරය අනේ පිණිසිතානන්ට පැහැදිලි කළා හික්මෙන්න ඔබටත් එය ප්‍රායෝගික වශයෙන් දැක ගන්න අපි ආරාධනා කරනවා ඉදිරි දේශනාවන්හි තව දුරටත් පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙමින් ඒ අතර මේ දේශනාව ඔබ නැවත නැවතත් ඔබ මෙනෙහි කරලා වහවහ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණසම වෙහෙසෙන්නට උත්සාහ කරන්නට යයි ආරාධනා කරමින් හැම දිනාටම උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණසම මේ දේශනාවත් උපනිශ්‍රේ වේවායි ඊ타මත් කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු සාදු. සදහවත්නේ ඊ타මත් හරවත් දේශනාවක් මජ්ක්‍ධිම නිකායේ අනාථපිණ්ඩිකෝවද සූත්‍ර දේශනාව විසු කරගැනීමෙන් අපේ පින්වත් දේශකයන්න් වහන්සේ විසින් අද දේශනා කළා. ඉතින් අපට ලැබී තිබෙන කාල වේලාව අවසන් වන නිසා මේ සූත්‍ර දේශනාව ඇසුරෙන් බොහොමයක් කරුණු කාරණා දැන කියා ගන්නට අවබෝධ කර ගන්නට අපට අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඉතින් කොහොම නමුත් අපේ දේශකයන් වහන්සේ සඳහන් කළ අයුරින් ඉදිරි දේශනාවන් වලදී මේ සූත්‍ර දේශනාව ඇසුරු කර ගැනීමෙන් තවත් හරවත් දේශනාවන් ඔබ වෙත විකාශනය කරන්නට අපි අපේක්ෂා කරනවා. එහෙමනම් අද සුපහන් ජීවිතයේ වැඩසටහන නිමාවට පත් කරන්නට මත්තෙන් දේශනාව වෙනුවෙන් දායකත්වයේ ගනිමින් කටයුතු කළ සුපින්වත් පිරිසගේ අරමුණු පැහැදිලි කරමින් ඔවුන්ට පුණ්‍ය අනුමෝදනාවන් සිදු කරන්නට ඉතාමත්ම ගෞරවයෙන් පූජනීය මිරිස්සේ ධම්මික හාමුදුරන්ට නැවතත් ආරාධනා කරනවා. පින්වත්නි මතුගම පැලවත්ත පුස්සවෙල සිරිනිවසෙහි විසු කේඩී ඇසිලින් උපාසිකා මාතා පල්ලෝ සැපැත්ති 3 මාසක් ගත වීම නිමිත්තෙන් සිදු කරන ලද
ධර්ම දානමේ පින්කම. පසුගිය මාර්තු මාස 10 වෙනි දින මිය පරලෝ ගොස් පවතින්නේ. මේ කාලය තුල පවත්නා මේ උවදුරු නිසා කිසිදු පින්කමක් සම්මතයේ තුල අදහස් කරන පින්කමක් දාන ආදී වශයෙන් පාත්ත ගන්නට අපහසු වීම නිසා ප්‍රධාන වශයෙන් මේ ධර්ම දානමේ පින්කම සිද්ධ කළ මේ දරුවන් විසින් තමන් හදලා වඩලා පෝෂණය කළ මග නොමග පෙන්නලා දීලා ඔබ ජීවිතය සුවපත්ව ගත කරන්නට මඟ පෙන්වූ පින්වත් දෙමව්පියන්ගෙන් අම්මා ප්‍රධාන කොටගෙන 3 මාසයක් පිරීම නිමිත්තෙන් එතුමිය නමිනුත් වසර 4කට පෙර පල්ලෝ සැපත් වූ එම් සිරිසේන පියාණන් ඇතුළු මියගිය සියලු ඥාති හිත මිත්‍රාදී නමින් පුණ්‍යානුමෝදනා සිද්ධ කරනවා. ඒ නිසා 3 මාසයේ ඒ උතුම් පින්කම නිවන අරමුණු කරගෙන පරමාර්ථ ධර්මයේම ඇසුරු කරගෙන අම්මා තාත්තාටත් පින් දෙන්න. ඒ වගේම මේ දේශනාව ශ්‍රවණය කළ නැරඹූ ඔබ හැම නමින් මේ දුනු සීල ඥාතීන්ටත් පින් පතාගෙන අප හැමතෙම නිවන් අරමුණු කරන්නට පුළුවන් උතුම් වූ දේශනාවක් ධර්ම දානමේ වශයෙන් හැම දිනා වෙත ලබා දුන්නා. අපත් ඒ අවබෝධය ලැබුවා කියන අදිෂ්ඨානයේ සිත්ති දරා ගන්න. මෙතෙක් වේලා මේ සියලු ආකාරයෙන් රැස් කළා වූ පුණ්‍ය ධර්මියෝ පුරා තෙමසකට පෙර ආතුව පල්ලෝ සැපත් මතුගම පැලවත්ත පුස්සවැල සිරිසෙවණී විසූ කේඩී ඇසිරින් උපාසිකා මාතාව නමිනුත් වසර 4කට පෙර පල්ලෝ සැපත් වූ එම් සිරිසේන පියාණන් ඇතුළු මේ උතුම් ධර්ම දේශනාව සාකච්ඡා ශ්‍රවණය කළ ඔබ හැම නමින් මේ දුණු සියලු ඥාති හිත මිත්‍රාදීන් නමිනුත් අනුමෝදන් වේවා. ඒ හැම නිදුක්ව නිරෝගීව සුවපත්ව ඊතා ඉක්මන් අවස්ථාවකම ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අමා නිවනින් සැනසෙත්වායි පින්පතා සාදු කියන්න. පින් කැමති සියලු දෙවියන් පුණ්‍යානුමෝදනා ලබා සතුටු වන්න. සතුටටපත් වුණා වූ සියලු දෙවියන්ගේ කරුණා මෛත්‍රියෙන් දායකත්වයේ ඉසුළු කේඩී ඇසලින් උපාසිකා මාතා වෙනුවෙන් ඒ දූ දරුවන් පවුලේ හැමට ඥාති හිත මිත්‍ර හැමතෙම අප පින්වත් නායක ස්වාමින් වහන්සේ බෞද්ධ කාර්යමන් මාධ්‍ය ජාලයේ කාර්ය මණ්ඩලයේ ජීවන්ත පුතුණුවන්ටත් ඔබ හැමතෙම නිදුක්ව නිරෝගීව සුවපත්ව සියලු කායික මානසික සුවයන් නොඅඩුව ලැබ හැම සනසිල්ලක් පිණිස වේවා. ධර්මානුධර්ම පිළිවෙත් මගට හැම යහපත වේවා. මේ උතුම් විදර්ශනා ප්‍රමාත දෙසුම් පෙළ ලෞකික වශයෙන්ුත් ලෝකෝත්තර වශයෙන්ුත් වටහා ගන්නට සියලු ශක්තිය වේවා. කොරෝනා උවදුර ඉක්මනින්ම මේ රටෙන් ලෝකෙන් බැහැර වී ශාන්තියක්ම වේවා. එම දෙවියෝද ධර්මාභෝධය ලබා සැනසෙත්වායි පින්පතා සාදු කියන්න. සාදු එක්ව කියමු. ඉදන් වූ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදන් වූ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදන් වූ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ලෝක ශාසනං. හැම දිනාට මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේ පිණසම උපනිශ්‍රේ වේවා. උතුම් තුනුරුවන් සරණයි.